ලෝක පරිසර දිනය අදයි. තිරසර වන කළමනාකරණය මෙවර තේමාව වුවත් සංවර්ධනය මුවාවෙන් සිදුවන පරිසර විනාශය මහපොළොවටත් සතා සීපාවන්ටත් ජනතාවටත් මිනිසාටත් දරාගත නොහැකි තත්ත්වයකට පත්ව අවසන්. ප්‍රමුඛතාව දිය යුතු සංවර්ධන ව්‍යාපෘති කොතෙකුත් තිබියදී සියල්ලට වඩා කඩිමුඩියේ වැඩ ඇරඹ වූ මධ්‍යම අධිවේගී මාර්ග ව්‍යාපෘතියට ලොරිවලින් පස් රැගෙන යන ආකාරයයි මේ. මේ පස් ලබාගන්නේ දෙදුරු ඔය ජලපෝෂක ප්‍රදේශයෙන්. මේ සඳහා කුරුණෑගල මල්ලවපිටිය ප්‍රදේශයේ පස් කැපීම නිසා දෙදුරු ඔය පෝෂණය කරන ප්‍රධාන ජල මූලාශ්‍රයක් වන මගුරු ඔය සම්පූර්ණයෙන්ම සිඳී ගොස් තිබෙනවා. පෝෂක ප්‍රදේශ විනාශ වීමෙන් සිදුව ඇත්තේ ප්‍රදේශයේ ජනතාවට ජල හිඟයකට මුහුණ දීමට සිදුවීමයි. වනාන්තර හෙලි කරමින් අදාළ කඳු කැපීම නිසා නැගෙනහිර කෝරළේ ඉහළ තලම්පිටිය, තලම්පිටිය, මහගම, කුමුම්බුව, බුළුගොල්ල, කොහිලේගෙදර, මලගනේ, ඇලිවල තැන්න, ගල්කඩේ පවුල් දහසක් පමණ ජලය නොමැතිව පීඩා විඳින බව වාර්තා වුණා. මෙම කඳු කැපීම ආරම්භ වී ඇත්තේ මීට වසර එකහ මාරකට පමණ පෙරයි. මධ්‍යම අධිවේගී මාර්ගයට පස් කැපීම නිසා මේ කොහිලේගෙදර ප්‍රදේශයේ ඇතුළු ගම්මාන 10ක පමණ ජනතාව මෙවිට පීඩාවට පත්ව සිටිනවා. මේ ප්‍රදේශයේ බොහෝ ගම්මානවල මෙවිට ලිංගවල ජලය සිදී ගොස් අවසන්. වැරැල්ලගොල්ල කන්ද, කුදුම්බුව කන්ද, පලාගල කන්ද වැනි කඳු සියල්ල සමතලා වෙමින් පවතින්නේ අසීමාන්තිකව සබහාධර්මයට අභියෝග කරමින්. මේ හේතුව නිසා කුඹුරු අක්කර සිය ගණනක් අස්වැද්වීමට නොහැකි වී ඇති අතර ඇතැම් විට ජලය සොයා ප්‍රදේශවාසීන්ට කිලෝමීටර 5ක් පමණ දුර යාමට සිදුව තිබෙනවා. ඇත්තටම කියනවා මහත්තයා මේ බලන්න මේ කැලෑව සම්පූර්ණ අක්කර 70ක් විතර මේ තිරගන්න 10 නැගෙනහිර කෝරළේ ගම් 19 හැමාරක්. මේකේ සම්පූර්ණම කැලෑ විනාශ කරනවා. හොඳ මිනිස්සු නෙමෙයි මේකේ ඉන්නේ. මේ කැලෑ කපන්නේ සම්පූර්ණම අකටයුතු වැඩවල නිරත වෙන අය. මේ ගමේ සියලු දෙනාටම වතුර නැහැ දැන්. මේ ජලපාර සම්පූර්ණයෙන් පහළට යනවා. ගම් 100කට 200කට විතර එහාට යනවා. ඒ ජල මුලස්ස සේරම හිඳිලා ගිහින්. හැම ගෙදරකම ඔළුවේ තියාගෙන වතුර අදින මේ කාලයක් දැන් උදා වෙලා තියෙනවා. ඉතින් මේ බලධාරීන්ට මේක පේන්නේ නැද්ද මේ මිනිසුන්ට වෙලා තියෙන අසාධාරණේ? ඒකට අනිවාර්යයෙන්ම ප්‍රාදේශීය ලේකම්තුමා ඇතුළු විශාල පිරිසක් මේකට සම්බන්ධ වෙලා ඉන්නවා. කොහොමවත්ම දැන් වතුර පොඩ්ඩක් වන්නේ අපි ඇතින් වතුර ගේන්නේ. හැතක්ම එකහමාරක් විතර පහලින් වතුර වීලිකේ අරන් එන්නේ. කොස්කැලේ කියන රක්ෂිතය මීටර 500කට එහා පැත්තේ තියෙනවා. ඊට මීටර 300කට මෙහා පැත්තේ තියෙන වැව වැව තියාගෙන මේ ජලපෝෂක ප්‍රදේශ මේ වගේ ජලපෝෂක ප්‍රදේශ තියාගෙන තමයි මේවා බලධාරීන් අවසර දීලා තියෙන්නේ මේවා කපන්න. ප්‍රාදේශීය ලේකම්තුමා මේවා වගේ කියන්න ඕනේ. මොකද මේවා ගමේ වෙනවා. අනික ග්‍රාම සේවකතුමිය කියන්න ඕනේ. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ බොහෝ වෙලාවට අපිට දකින්න ලැබුණේ ඒගොල්ලෝ මුදල් ලෝට යටවුණු ස්වරූපයක් තමයි දකින්න ලැබුණේ. මේක විශාල කුඹුරු යායක් අක්කර දහස් ගණනක් තියෙන උල්පත් ජලයෙන් තමයි මේක වැඩ කරන්නේ. මේ යායේ කුඹුරු අත්හැරලා තියෙනවා. ජීවිත කාලයට එහෙම දෙයක් වෙලා නැහැ. මෙම පස් කැපීමේ කටයුතු එකම පවුලේ පුද්ගලයන් දෙදෙනෙකු විසින් සිදු කරන අතර අප ඔවුන්ගෙන් කළ විමසීමකදී ප්‍රකාශ කළේ තමන් බලපත්‍ර සහිතව තමන්ගේ මවට අයත් පුද්ගලික ඉඩම්වල එම කටයුතුවල නිරත වන බවයි. තමන් බලපත්‍ර සීමා උල්ලංඝනය කර නොමැති බවත් අදාළ කොන්දේසිවලට අනුකූලව කටයුතු කර ඇති බවත් ඔවුන් පවසනවා. කෙසේ වෙතත් මෙම බලපත්‍ර දෙකෙන් එක් බලපත්‍රයක කාල සීමාව අවසන්ව ඇති බව ඔවුන් පිළිගත්තා. කාල සීමාව ඉක්ුත් නොවූ බලපත්‍රයෙන් පමණක් පස් කැපීමේ කටයුතු සිදු කරන බවද ඔවුන් පැවසුවා. එහෙත් අප වාර්තාකරු ප්‍රකාශ කළේ කාල සීමාව අවසන්ව ඇති බලපත්‍රයට අදාළ ප්‍රදේශයේ මේ වන විට එලි පිහිලි කිරීමේ කටයුතු සිදුවන බවයි. මේ වෙනකන්නම් මට එහෙම කිසිම මේ තොරතුරක් වාර්තා වෙලා කියන්නේ කිසිම පැමිණිල්ලක් වාර්තා වෙලා නැහැ. ලිඛිතවවත් වාචිකවවත් ආයෙම වාර්තා වෙලා නැහැ. මම ආවේ පෙබරවාරි මාසේ මේ අවුරුද්දේ. ඒ වෙනකොට ඉතින් මේ බලපත්‍ර දීමේ සියලු කටයුතු සිදු වෙලා ඉවරයි. මල්ලවපිටිය ප්‍රාදේශීය ලේකම්වරයා ප්‍රකාශ කළේ අදාළ පස් කැපීමේ කටයුතු සම්බන්ධයෙන් මෙතෙක් කිසිදු විරෝධයක් එල්ල වී නොමැති බවයි. ඔහු පවසන්නේ ගස්වැල් බහුල ප්‍රදේශවල පස් කැපීමට බලපත්‍ර ලබා නොදෙන බවත් මෙම චෝදනාව එල්ලවන ප්‍රදේශයේ මනා කළමනාකරණයකින් යුතුව එම කටයුතු සිදුවන බවයි. ඔබතුමා ගැස්වලට හින ගහලා දාන්න මේවා පේන්නේ නැත්තේ එක්ක ඔබතුමාලාගේ මේවට අවසර දුන්න බලධාරීන් ඉන්නවා නම් එවුන් එයාලට උපරිම දඬුවමක් ලබා දෙන්නේ. මොකද මේ වගේ කැලෑවක් කපලා විනාශ කරන්න තියෙන අය ජීවිතේට ඒ වගේ දේවල් නොකරන විදියට